මල්ලි. ඔව් අයියේ මං උඹෙන් ආයෙත් ආවා. මොකද්ද? උඹට වැදිලා ඉන්නේ. මට වැදිලා නෑ ඕයි පොඩ්ඩක්වත්. මට ඒ වුණාට සැකයි. සැකයි කියන්නේ? මට උඹ සැකයි. උඹ අපේ තාත්තගේ පුතාද? නැත්තම් උඹ මගේම මල්ලිද කියලා මට සැකයි. උඹ කියපන් මේ කීයද කියලා. කෝ බලන්න. 2 4 ඔය 6. 6 2 4 6 6 උඹ වැදිලා පොඩ්ඩක් අපේ තාත්තා වැරදි කරලත් නෑ. උඹ මගේ මල්ලි ඔව් හොඳයි හොඳයි. අපේ තාත්තා කියන්නේ දේශේ උඩ දේවදායිනි රෑ පුරා දැල්ලි දියේ කියලා එලකී දැල්ලා. නැතුව මිනිහට කොච්චර ගැහුවත් වදින්නේ නෑ. බෑනේ. අපි යාගේ පුතාලා අපිට කොච්චර ගැහුවත් වදින්නේ පොඩ්ඩක්. ඕකේ. නැතුව. හැබැයි මේ වගේ දවසක අපි මෙහෙම 100න් ඉන්නවද? නෑ. ඒ හින්දා අපි වද්ද ගන්න ඕනේ. වද්ද ගමු. අපි කොහොමද වද්ද ගන්නෙ? අයියේ මං උඹට පොළු පාරක් දෙන්නම්. අඩෝ ඔබ තාත්තට අපහාස කරන්න එපා. අපේ තාත්තට පොළු පාරක් ගැහුවත් මිනිහා කෙලින්. කෙලින්. අපි යන ගමන් කල්පනා කරමු වද්ද ගන්න ඉතින්. පලයන් let's go.